ඔයාට UAE වල Emirates ID එකක් තියෙනවා නම් ඔයාට දේවල් පහක් කරන්න පුළුවන් නිකන්. අවසාන එක ඔයා විශ්වාස කරන එකක්වත් නෑ. නම්බර් 1. ඔයාට Emirates ID එක යූස් කරලා බැංක් ATM එකෙන් කෑෂ් විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. නම්බර් 2. ඔයාගේ Emirates ID එක ඔයාගේ ADNOC wallet එකට පෙයා කළොත් ඔයාගේ ෆුවෙල් එකට ඔයාට Emirates ID එක through pay කරන්නත් පුළුවන්. නම්බර් 3. ඔයාට ඔයාගේ ඉන්ෂුරන්ස් කාඩ් එක අමතක වුණොත් ඔයාට Emirates ID එක යූස් කරලා ඔයාගේ ඉන්ෂුරන්ස් එක ක්ලේම් කරන්නත් පුළුවන්. නම්බර් 4. ඔයා වෙන රටකට ගිහින් ආයෙමත් UAE වලට එනවා නම් ඔයාට ස්මාර්ට් ගේට් එකේදී ඔයාගේ Emirates ID එක ස්කෑන් කරලා රෙටිනල් ස්කෑන් එකෙන් ඔයාට එන්ටර් වෙන්න පුළුවන් ආයෙමත් UAE වල. නම්බර් 5. ඒක තමයි වැදගත්ම වගේම ගොඩක් දෙනෙක් නොදන්න දේ. ඔයාට Emirates ID එක යූස් කරලා ඔයාට ගෝල්ඩන් වීසා ඒ වගේම ඉන්වෙස්ටර් වීසා යූස් කරලා ඔයාට ප්‍රොපර්ටි එකක් බයි කරන්න පුළුවන්. ඔයාට මේ වගේ තවත් වැදගත් වීඩියෝ බලන්න ඕන නම් මාව ෆලෝ කරන්න.